Lisa. Yeah, මං කිව්වේ රවටන්න එපා. රැවටෙන්න එපා එපා ඔව නඩු හිනා වෙවී නේ මුණ ඉස්සර බඩු. කාගෙන්වත් නෑ මට කියවන්න අඩු වචන බල තියෙන මිකඟු දුරු. රැවටෙන්න එපා එපා ඔව නඩු හිනා වෙවී නේ මුණ ඉස්සර බඩු. කාගෙන්වත් නෑ මට කියවන්න අඩු වචන වල තියෙන නිකන් ගුදුරු. රැවටෙන්න එපා. රැවටෙන්න එපා. රැවටෙන්න එපා. රැවටෙන්න එපා එපා ඔව නඩු හිනා වෙවී නේ මුණ ඉස්සර බඩු. කාගෙන්වත් නෑ මට කියවන්න අඩු වචන වල තියෙන නිකන් ගුදුරු. රට යනවා සල්ලි එනවා කට්ටිය බල්ලන් ඉන්නේ. මූණට හිනා විලා පස්සෙන් පිහියෙන් නන් ඉන්නේ. ආදරේ කියලා පෙන්නලා කැල්ල කපලා යන්නේ. ඒත් මේ යද යක් කියන දේ තමයි මිනිස්සු දන්නේ. බොරු ගැන වචන නෙවෙයි වැඩයි කෙලින්ම මම පෙන්නන්නම්. කොන්ද පණ නැති උන් එක්ක මම නඩු කියන්නම්. හොඳට මතක තියාගෙන ඉන්න එක මගේ ගේම් එක. B එකට වදින්නේ මගේ තරම ඒක තමයි මගේ ක. දැන් බලපන් වටේ ඉන්න උන්ගේ රන්නන. පිටින් ඔපේ ඇතුළත තියෙන්නේ වංචන. ඇඟේ ලේ රත් වෙලා වදිනකොට මේ රිද්මය. තේරෙයි උඹලට මේක නෙක්කේ හීනය. උන් කියනවා අපි නරකයි උන් කියනවා අපි වැරදි. ඒත් අපි තම මේක් කරන්නේ අපි තම හරි රැවටේ මේ කුටි ගෙලි තේරෙයි ඒ හැටි උඹර තමයි. මුණ බලලා කියන්න බැහැ හොඳ හොඳ කවුද නරක කියලා තමයි. හා. අන්තිමට තනියම තමයි යන්නේ. හොඳ නරක දෙකම කරපුවා තමයි ඉතුරු වෙන්නේ. බය වෙන්න එපා නඩු වලට හිත හයිය නම් ගොඩ යන්න පුළුවන්. වචන ටික හරියට ගැලපුවා නම් විදිවල සෙල්ලම් අපි දන්නවා මේවා හෙල්ලුම්. බොරුකාරයන්ට නෑ අපේ ගාව කිසිම ඉල්ලුම්. යදයන් ස්ටයිල් එකට ගැම්මෙන් අපි එන්නේ. බොරු චෝදන දාලා මාව වට්ටන්න බැහැ දන්නේ. සිරගෙවල් නෙවෙයි හිත ඇතුලේ තියෙන හයියයි ලොකු. අපිව තේරුම් ගන්න බැරි උන්ට තමයි මේවා ලොකු. පොඩ්ඩක් ඉවසපන් කාලය එනකම් බලන් ඉන්නම්. වැරදි කරපු උන්ට දඬුවම් මේ වචන වලින්ම දෙන්නම්. රැවටෙන්න එපා එපා ඔව නඩු හිනා වෙවී ඉන්නේ මුණ ඉස්සර බඩු. කාගෙන්වත් නැහැ මට කියවන්න අඩු වචන වල තියෙන නිකන් නිකතන. රැවටෙන්න එපා එපා ඔව නඩු හිනා වෙවී ඉන්නේ මුණ ඉස්සර බඩු. කාගෙන්වත් නැහැ මට කියවන්න අඩු වචන වල තියෙන නිකන් ගුරු. රැවටෙන්න එපා. රැවටෙන්න එපා. රැවටෙන්න එපා. රැවටෙන්න එපා. රැවටෙන්න එපා එපා ඔව නඩු හිනා වෙවී ඉන්නේ මුණ ඉස්සර බඩු. කාගෙන්වත් නැහැ මට කියවන්න අඩු වචන වල තියෙන නිකන් ගුරු. රැවටෙන්න එපා. ඔය හිනාවට අහු වෙන්න එපා. සිරා සල්ලි. බොරු මිනිස්සු ඔය. Young DSA style. Keep it real. රැවටෙන්න එපා. එපා.